ඔන්න අදත් ලස්සන කී ටැග් කලෙක්ෂන් එකක වැට ඉවර වුණු විදිහ තමයි ඉකෝ බ්ලූම් අපි අරගෙන ආවේ. රේසින් කී ටැග්ස් ටික අන්මෝල්ඩ් කරලා ෆයිනල් ලේයර් එක මේ විදිහට අපි ඇඩ් කරගත්තා. ඒකට කී ටැග්ස් සෙට් කරගන්න කී ටැග්ස් ඔක්කොම ටික ඩ්‍රිල් කරලා ටැග්ස් ටික හරිම පරිස්සමින් මේ විදිහට අපි සෙට් කරගත්තා. කී ටැග්ස් හදනවා කියන එකත් ලේසි නෑ. හරිම පරිස්සමින් අත්තුවාල කරගන්න නැතුව මේ හැම වැඩේම කරගන්න අපේ ගෙදර හැමෝම මේකට සම්බන්ධ වෙනවා. මේ විදිහට ටැග්ස් ටික සෙට් කරගත්ත කී ටැග්ස් අපි චූටි පැකට්ස් වල ලස්සනට අසුර ගන්නවා. මේක බිස්නස් එකක් වුණාට මේකෙන් අපිට වාසි ගොඩක් තියෙනවා. එකක් අපිට සල්ලි හම්බෙනවා. ඒ වගේම අපේ මනසට ගොඩාක් සුවයක්, සැනසීමක්, සතුටක් ලබා දෙනවා. ඒ වගේම අපේ නිර්මාණශීලීත්වය වැඩි කරගන්නත් මේ නිර්මාණ අපිට ගොඩක් උදව් වෙනවා. ඉතින් අපි හැමෝම එකතු වෙලා මේ වගේ ලස්සන වැඩ කරන්නේ හරිම ආසාවෙන්. කී ටැග්ස් ටික අපි වෙන වෙනම පැකේජ් කරගෙන ලොකු පැකේජ් එකකට ඒ හැම කී ටැග් එකක්ම දාලා අපේ ඉකෝ බ්ලූම් ලෝගෝ එක සහ නම සහ දුරකථන අංකයත් ඒකට ඇඩ් කරලම පැකේජින් වැඩෙත් ඉවර කරගත්තා..